සියලු මහිමේ දෙවියන් වහන්සේට යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ ප්‍රේමය ඇතිව ඒ වගේම ශුද්ධාත්ම වහන්සේගේ මඟ පෙන්වීම ඇතිව අපි තවත් සිකුරාදා දවසක බයිබල් අධ්‍යයනයත් එක්ක තමයි එකතු වෙන්නේ. ඔබට යේසු පිහිටයි. ශුද්ධාත්ම මට මඟ පෙන්වුවේ මුරුදුකම ගැන කතා කරන්න කියලා මේ සතියේ සිකුරාදා බයිබල් අධ්‍යයනයේදී මේ බයිබල් ස්ටඩි එකේදී අපි කතා කරන්න යන්නේ මුරුදුකම ගැන. ඉතින් මුරුදුකම ගැන කතා කරද්දී ඒකේ අනිත් පැත්තේ විරුද්ධ වචනය දැඩිකම. ඉතින් සුදු බයිබලයේ ලියවිල්ල ගොඩක් තැන්වල මේ සිත් දැඩිකම ගැන ලියලා තියෙනවා. ඒ වගේම මුරුදුකම ගැනත් ලියලා තියෙනවා. ඉතින් මුරුදුකම ඇත්තටම ඒ තුල අපිට බොහෝ දේවල් අත්පත් කරගන්න පුළුවන්. දෙවියන් වහන්සේගේ කැමැත්ත අපි මුරුදුව අපි සිටීම. ඉතින් අපි මුලින්ම බලමු යේසුස් ක්‍රිස්තුස් වහන්සේ මේ මුරුදුකම ගැන මොනවද කිව්වේ කියලා. සුදු මතෙව් පොතේ 11 වෙනි පරිච්ඡේදයේ 28 සහ 29 පද අපි බලන්න යනවා. 28 කියනවා මම බර උසුලන්නා වූ සියල්ලෙනි මා වෙතට වරෙල්ලා මම නුඹලාට සහනය දෙමි. මම මේ පදේ ගත්තේ ඇත්තටම මේ පදේ ඔබට මතක් කරලා දෙන්න. මේ පදය මේකට අදාළ නැහැ. මුරුදුකම ගැන මේක කියවිලා නැහැ. නමුත් මේක ගොඩක් ඔබ අහලා තියෙන පදයක්, කියවලා තියෙන පදයක්. ඉතින් මට ඕන වුණා මේක මතක් කරන්න. නමුත් ඔබ පොඩ්ඩක් මතක් කරලා බලන්න මීට පල්ලෙහින් තියෙන පද ඔබ කියවලා තියෙනවද කියලා තිබුණාද? නමුත් ඔබට මතක තිබුණාද කියලා. ඒ 28 නේ කියුවේ මතෙව් 11:29 කියනවා. ඒ පදෙන් පස්සේ මම සිතින් මුරුදුව යටත්ව සිටින බැවින් මාගේ වියගහ නුඹලා පිටටගෙන මාගෙන් ඉගෙන ගනිල්ලා. එවිට නුඹලාගේ ආත්ම වලට සහනය ලැබෙන්නේය. මක් නිසාද මාගේ වියගහ පහසුය, මාගේ බරද සැහැල්ලුය. මේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ තමයි කියන්නේ. ඒකට මෙතන විශේෂ පද විදිහට අපිට ගන්න පුළුවන් මුරුදුව. මම සිතින් මුරුදුව යටත්ව සිටින බැවින්. එහෙම තියෙනවා. ඒ වගේම මගේ වියගහ කියලා තියෙනවා. ඒ වගේම ආත්ම වලට සහනය ලැබෙන්නේ කියලා. ඉතින් මේ දේවල් ගැන අපි බලන්න යනවා. එතකොට සමාදානය යේසුස් ක්‍රිස්තුස් වහන්සේ තුල අපිට තියෙනවා මේ මුරුදුකම තුල. ඒක තමයි පළවෙනිම කාරණේ අපි කතා කරන්න යන්නේ. මුරුදුකම යටතේ සමාදානය ඔබට ලැබෙන්න යනවා. මුරුදුකම ඔබට තිබුණොත්. නමුත් අපි පළවෙනි දැනගන්න මේ මුරුදුකම කොහොමද අපි ලබා ගන්න? අපි කොහොමද මුරුදුව සිටින්නේ? සිත් දැඩිව නැතිව අපි ඉන්නේ කොහොමද කියලා අපි බලන්න. ඉතින් යේසුස් ක්‍රිස්තුස් වහන්සේ මොනවද කියන්නේ? මම සිතින් මුරුදුව යටත්ව සිටින බැවින් මාගේ වියගහ නුඹලා පිටටගෙන. ඉතින් මේකේ තේරෙන්නේ නැති වචනේ මම ඉස්සෙල්ලා පැහැදිලි කරලා දෙන්න කැමතියි. එතකොට ඔබට මේකේ තේරුම හොඳට තේරෙන. මේ වියගහ කියන්නේ ගොඩක් වෙලාවට මේ කෘෂිකර්මාදී වගේ කරද්දී සතුන් දෙන්නෙක් එකට කරලා ඒක ඒ බර සම්පූර්ණ ඒ කාර්ය කරගන්න දෙන්නගෙම කරට මේ දාන ෆිෂින් හරක් වගේ මේ දාන උපකරණයක්. ඒක තමයි ලී වලින් හදන දෙයක් තමයි කියන්නේ. මේ ටූල් එකක් මේ වැඩේ ඒ සත්තු දෙන්නයි හොඳට ගන්න දාන වියගහක්. ඒතකොට ඒගොල්ලෝගේ සම්පූර්ණ ඒ වියගහේ බර ඒගොල්ලෝගේ පිටට යනවා. ඒ තද වෙලා ඒ දෙන්න එකට රඳා පවතිනවා. ඊට පස්සේ ඒගොල්ලෝගෙන් වැඩ ගන්නවා. ඒක තමයි වියගහ කියලා කියන්නේ. නමුත් මෙතන වෙන්නේ ඒක සම්පූර්ණ බරේ සතුන් දෙදෙනා පිටට වියගහේ වැටෙනවා. සම්පූර්ණ ඒගොල්ලෝ යූස් කරනවා, පාවිච්චි කරන ඒ සතුන් දෙන්න එකට වුණාම ඒකෙන් වැඩ ගන්නවා. ඉතින් ඒක තමයි වියගහ කියන්නේ. නමුත් මෙතන ක්‍රිස්තුස් වහන්සේගේ වියගහ මෙතන කියවන් යනකොට ඊට එහා පද දෙන්න නුඹලා පිටට ගන්න කියලා කිව්වට උන්වහන්සේ ඊළඟ පදේ කියන මගේ වියගහ පහසුය, මගේ බරද සැහැල්ලුය. දැන් ලෝකේ කෙනෙක් ඔබට වියගහ දෙන්න ජොබ් එක වෙන්න පුළුවන්. එතකොට ඔබ කරන්නා වූ කාරණයකදී පාසලේදී වෙන්න පුළුවන්, ගුරුවරයෙක් වෙන්න පුළුවන්, ඔබගේ රැකියාවේදී වෙන්න පුළුවන්, මොනවා හරි දෙයකදී ඔබ කොන්ට්‍රැක්ට් එකක ඔබ ගන්නා ගිවිසුමකදී වියගහ මේ වියගහ දාන්නේ ඔබ ඇදලා යන්න ඕනේ. සත්තුන්ට වගේ තමයි. ඔබ ඒක ඇදගෙන ඔබ බර කර ගහලා ඇදලා යන්න ඕනේ. නමුත් වෙනස යේසුස් ක්‍රිස්තුස් වහන්සේ මෙතන කිව්වේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ වියගහ. එනම් යේසුස් ක්‍රිස්තුස් වහන්සේ නැමැති වියගහ ඔබ පැලඳ ගත්තාම ඒ විලගහ අරන් යන්න යේසුස් වහන්සේම තමයි. හරි අපූර්වයි නේද මේක? හරි ගැඹුරු නමුත් හරි සුන්දර, හරි අපූර්ව සත්‍යතාවයක්. ඒකේ එතකොට ඔබ මේක යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ වියගහ නැත්නම් යේසුස් ක්‍රිස්තුස් වහන්සේ නැමැති වියගහ ඔබ පැලඳ ගත්තාම, ඔබ දාගත්තොත් ඒකේ ඔබට තියෙන ජයග්‍රහණය. ඒකේ ඔබට බරක් නැහැ.
ඒකේ ඔබට කරදරයක් වෙන්න යන්නේ නැහැ. යේසුස් ක්‍රිස්තුස් වහන්සේ ඔබ පාවිච්චි කරන්න යන්නේ නැහැ. යක්ෂයා තමයි පාවිච්චි කරන්නේ මේ වියගස් දාලා. නමුත් යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ වියගහ පහසුයි. මගේ බරද සෑහළුයි කියලා යේසුස් වහන්සේ කියලා තියෙනවා. ඒ වගේම මේ වියගහ දාගත්තොත් ඔබට සහනය ලැබෙන්නේ ඔබේ ආත්මෙට කියලා. ඒ කියන්නේ සමාදානය අපිට එන්නේ. කොහොමද එන්නේ වියගහකින් සමාදානය? මන්ද යේසුස් ක්‍රිස්තුස් වහන්සේ මේකේ මුලපදේ කියලා මම සිතින් මු르දුව යටත්ව සිටින බැවින්. ඒ ඉඳලා උන්වහන්සේ මොකද ලබාගත්තේ මේ පරිච්ඡේදයේ මුල 27 කියනවා මට පියාණන් වහන්සේ විසින් සියල්ල බාර දෙන ලද්දේ. එතකොට මෙතන කියන්නේ ඔතොරිටි එක. යේසුස් ක්‍රිස්තුස් වහන්සේ තුල තිබෙනා වූ ආධිපත්‍ය. හැබැයි මේ ආධිපත්‍ය ඔබට එන්නේ ඔබ වියගහ යේසුස් ක්‍රිස්තුස් වහන්සේව ඇක්සෙප්ට් කරොත් පමණයි. උන්වහන්සේ තමන්ගේ ගැලවුම්කාරය විදිහට පිළිගත්තොත් උන්වහන්සේගේ ඒ කුරුසය නැමැති වියගහ ඔබ පැළඳගත්තොත් ඒ තුල තමයි ඒ පිළිගැනීම ඒ උන්වහන්සේව අදහා ගැනීම ජීවිතේ උන්වහන්සේ අනුව ගමන් කිරීම උන්වහන්සේගේ ආශා පිළිපැදීම එතන ඉගෙන ගනින්න කියලා තියෙනවා මාගෙන ඉගෙන ගනින්න උන්වහන්සේගේ ස්වභාවයට පැමිණීම උන්වහන්සේ අනුව ජීවත් වීම උන්වහන්සේ වගේ වෙන්න උත්සාහ දැරීම උන්වහන්සේ තබා ගන්නා වූ සම්බන්ධතාව වියගහ ඒ කියන්නේ ගලවලා තියලා වියගහ වැඩ කරන්න බෑනේ වියගහ ඒ වගේ සත්තුන්ට වියගහ දිහා බලාගෙන වැඩ කරන්න බෑ හරක්ට බැඳලා දුන්නා මේක බර වැඩි කියලා. ඒ වගේ මේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ අයිනක තියලා පුටුවේ තියලා බිතියක් උඩ තියලා එහෙම බෑ. යේසුස් ක්‍රිස්තුස් පල්ලියේ තියලා බෑ. යේසුස් ක්‍රිස්තුස් වහන්සේ තමා පැලඳ ගන්න ඕන. උන්වහන්සේගේ ස්වභාවයට තමා එන්න තීරණය කරන් උන්වහන්සේ සමග තබා ගන්නව දිනපතා දවස්පතා පැයක් ගානේ මිනිත්තුවක් ගානේ තබා ගන්නව සම්බන්ධතාවය තුල තමා ඔබ මේ ඊට පස්සේ මේ උන්වහන්සේගේ ආධිපත්‍යය ලබන්න යන්නේ. ඒ ආධිපත්‍යය තුල තමයි උන්වහන්සේගේ ආත්මවලට සහනය ලැබෙන්නේ. Then you can rest upon the Lord. උන්වහන්සේ තුල ඔබට ආත්මෙට සමාදානෙ තියෙන සහනය තියෙනවා. මෙන්න මේ ගැන තමයි ඔන්න කියන්නේ. මේ මුරුදුකම තුල අපි ඒ තුලම මේ පළවෙනි කාරණේ තුලම මුරුදුකම තුල සමාදාන ලැබෙන කියන එකම තුලම අපි තව පදයක් බලන්න 1 යොහාන් 5:3 මෙන්න මෙහෙම කියනවා මක් නිසාද දෙවියන් වහන්සේට ප්‍රේමවීම නම් අප විසින් උන්වහන්සේගේ ආඥා පැවැත්වීමය උන්වහන්සේගේ ආඥා බර නැත කියලා තියෙනවා. හරි නේද? එතකොට යේසුස් වහන්සේ කියපු එක මේ සුභාරංචි පොත්වල කියපු එක ඊට පස්සේ අලුත් ගිවිසුමේ 1 යොහාන් 5:3 නැවත ඔන්න කියලා තියෙනවා. උන්වහන්සේගේ ආශා පැවැත්වීම තමයි උන්වහන්සේට ප්‍රේම වීම කියලා කියන්නේ. උන්වහන්සේව පිළිගැනීම, උන්වහන්සේගේ බාර ගැනීම, උන්වහන්සේගේ වියගහ පැලඳ ගැනීම කියන්නේ ඒක. උන්වහන්සේගේ ආශා පැවැත්වීම කියන්නේ ආශා කියන්නේ වචනය කියන්නේ යේසුස් වහන්සේ උන්වහන්සේගේ ස්වභාවයට පැමිණීම. එතකොට ඒ ආශා බර නැහැ කියලා ඔන්න මේ වචනේ කියලා තියෙනවා. ඒක තමයි සත්‍යතාවය. මේ තුල ඔබ නිදහස් වෙනවා ඇත. හරි. අපි යනවා දෙවෙනි කොටසට. දෙවෙනි කොටස දෙවෙනි කාරණය දීම. ඔබ දෙන්න යන්නේ. ඔබ දීම තුල සඵලත්වයට එන්න යන්නේ. ඔබ දීම තුල ජය ගන්න යන්නේ. ඔබ දීම තුල ලබා ගන්න යන්නේ. You give and then you receive. You can't receive without giving. So when you give only, you receive. The heavenly doors will open and then you will receive when you give. So සුදු බයිබලයේ දේව වචනේ මේ දීම ගැන බොහෝ කතා කරලා තියෙනවා. ඉතින් මේ දීම තුල බොහෝ ආශිර්වාද ලැබපු ආකාරය සුදු බයිබලේ දේව වචනේ කතා කරලා තියෙනවා. ඒ වගේම දීම තුල ඔබට කොච්චර ජය ගන්න පුළුවන්ද, ඔබ සඵලත්වයට එන්න පුළුවන්ද, ඒ තුල දෙවියන් වහන්සේකට කොච්චර ප්‍රසන්නද කියලා දේව වචනේ කියනවා. ඉතින් ඒ වගේම අපි මේකේ පදයක් බලන දීම 2 කොරින්ති 9:6-8 මේක කියලා තියෙනවා. තවද නුඹලා සියලු දේවලදී නිතරම 2 කොරින්ති 9:6 ඉඳලාට හරි මම කිව්වේ 8 අපි 6න් පටන් ගන්න. නමුත් මේක කියමි. මසුරු ලෙස වපුරන්නා මසුරු ලෙස කපා ගන්නේය. නොමසුරුව වපුරන්නා නොමසුරුව කපා ගන්නේය. කනගාටුවෙන්වත් ඕනෑම නිසාවත් නොව එක්කෙනා තම තමාගේ සිතින් නියම කරගත් ලෙස දේවා මක් නිසාද සතුටු සිතින් දෙන්නාට දෙවියන් වහන්සේ ප්‍රේම කරන සේක. right. එතකොට මේ දීම
එන්න යන්නේ ඒක දීම ඔබ මුරුදු නම් පමණයි ඔබ දෙන්න යන්නේ. ඒක තමයි මම ඔබ කියන්නේ. ඔබ මුරුදු සිත් දැඩිකම තියෙන කෙනා දෙන්න යන්නේ. දුන්න නැත්නම් ඔබ ආශිර්වාද ලබන්න යන්නේ. ඔබ සඵලත්වයට එන්න යන්නේ. ඉතින් මුරුදුකම අවශ්‍යයි ඔබට දීම උදෙසා. ඉතින් බලන්න මේ පදේ තියෙන තැන් දෙකකම කියලා තියෙනවා සිතින් නියම කරගත් ලෙස. ඒ වගේම සතුටු සිතින්. බලන්න මේ සතුටු සිත සහ සිතින් නියම කරගත් ලෙස මේ දෙකම ගද්දී ඔබ මුරුදුකම නැත්තම් ඔබේ සිත මේ විදිහට පිළිවෙල වෙන්නේ නැහැ. ඔබ මුරුදුකම ඇත්නම් පමණයි ඔබ සිතින් නියම කරගන්න පුළුවන්. ඒ වගේම සතුටු සිතින් දෙන්න පුළුවන්. ඔබ මුරුදු නම් පමණ. ඔබ මුරුදු නැත්තම් ඔබ ඔන්න ඔය ආකල්පයට ඔබ එන්න යන්නේ. ඔබ හිතන්න යන ඔබ මනුෂ්‍යයට දෙනකොට ඔබ හිතන්න යන ඔබ කල්පනා කරන්න යන මේක මේ මනුෂ්‍යයට ඕනෙමද? මම දෙන්න ඕනද? ඇයි මම දෙන්නේ? දීලා මම මොනවද ලැබෙන්නේ? මෙයා ඇත්තටම ඩිසර්ව්ද මේක ලබන්න? ඒ කියන්නේ මෙයාට ඇත්තටම වටිනවද මේක දෙන්න? අන්න ඔය වගේ කාරණා ඔබ මනුෂ්‍යයන්ට දෙන්න යද්දි හිතන්න යනවා. ඒ වගේම ඔබ දෙවියන් වහන්සේට දෙන්න යද්දි දෙව රාජ්‍ය වෙනුවෙන් ඔබ වපුරන්න යද්දි ඔබ දෙන්න යද්දි ඔබ හිතන්න මේක ඇත්තටම මේ දේවදාසට ඕනේද? මෙයාට සල්ලි තියෙනවනේ. මෙයා හොඳට කාලා බීලා ඉන්නවා. මෙයාට ඕනේ නැහැ මම. කියලා ඔබ දේවදාසයා ගැන තමයි හිතන්න යන්නේ. ඔබ හිතන්න යන්නේ ඒකේ එක වැපිරීමක්, එක බීජ වැපිරීම, එක දේව රාජ්‍ය උදෙසා තමයි දෙන්නේ. ඒක දෙවියන් වහන්සේට දෙන්නේ. ඒක දෙවියන් වහන්සේට දෙන්නේ. ඒක ඔබ දෙවියන් වහන්සේට මොනවටද ඒක පාවිච්චි කරන්න කියන එක ඒක ඔබගේ කාරණයක් නෙවෙයි. ඒක දෙවියන් වහන්සේගේ කාරණයක්. ඉතින් ඔබ මේවා තේරුම් ගන්න යන්නේ නැහැ. ඔබගේ සිත දැඩි නම් ඔබ මුරුදු නම් තමයි මේ දේ ඔබ තේරුම් ගන්න යන්නේ. ඔබ සිතින් නියම කරගත් ලෙස ඒ වගේම සතුටු සිතින් ඔබ දෙන්න යන්නේ. ඉතින් මේ දීමේදී කොටස් දෙකක් තියෙනවා. මනුෂ්‍යයාට දීම සහ දෙවියන් වහන්සේට දීම. නේ? හැබැයි මේ දෙකේම කවුද ආශිර්වාද කරන මනුෂ්‍යයාද එහෙම නැත්නම් දේව රාජ්‍යය දෙනවා නම් දේව රාජ්‍ය මනුස්සයෙක්ට සේවය කරන කවුද ඔබට ආශිර්වාද කරන්නේ? හොඳට හිතලා බලන්න. මේ දෙපැත්තෙම ඔබට ආශිර්වාදයෙන් යන්නේ දෙවියන් වහන්සේගෙන්. එතකොට ඔබගේ සිතේ ආකල්පය වෙන්න ඕනේ මොකද්ද? මේ අපි කියමු දුප්පත් දිලින්දෙක්ට දෙනවා, අසරණ සරණ සම්මාදමක් දෙනවා, මිනිහෙක්ට ස්තුති ඒ කියන්නේ පඬුරක් දෙනවා, අපි යම්කිසි මුදලක් දෙනවා, නැත්නම් බඩු මොන හරි දෙනවා වෙන්න පුළුවන්. ඒ වගේම දේව රාජ්‍යයට ඔබ වපුරන ඔබ දේව දාසයෙක්ට දෙනවා, ඔබගේ දසයෙන් කොටස් දෙනවා වෙන්න පුළුවන්. ස්තුති පඬුරක් දෙනවා, ඔබ ලව් ඔෆරින් එකක්, ඔබ ආදරේ ප්‍රේමයේ දීමනාවක් ඔබ දෙනවා වෙන්න පුළුවන්. ඉතින් මේ දේවල් ඔබ මොන ආකල්පෙන් දෙන්න? මේක දේව දාසයට එයාගේ නම හිතලා, චර්ච් එකේ නම හිතලා, මේකේ කරන කාර්යභාර ඔබ ගණන් හිලව් හදලා මැනලා කරලා, ඒ වගේ මේ දේව දාසයාගේ ඉන්න තත්ත්වය මැනලා හදලා එහෙමද? එතකොට මිනිස්සයාට දෙනවා. මම කලින් කිව්වා වගේ එයා කොයි වගේ මිනිස්සුද? දුප්පත්ද, පොසද, මොයි කොයි වගේ තරාතිරම දින එයාගේ ජොබ් එක එයාට ඇත්තටම දෙන්න ඕනේද? එහෙමද? නැහැ. ඒක වැරදි. අන්න එහෙම දෙන්න ගියොත් ඒක තමයි හිත මුරුදු නැහැ කියන. ඒක තමයි සිත් දැඩිකම. ඔබ සිතේ නියම කරගත් විදිහ ඔබ සතුටු සිතින් ඉන්න විදිහ ඒක වැරදි. ඉතින් මේ ඒ කියන්නේ සිත මුරුදු වෙන්න ඕනේ අපි දෙන්න. නේද? ඔබ හිතන්න ඕනේ මේ මිනිස්යාට දුන්නත්, දේව රාජ්‍යයට දුන්නත් ඔබට මේ දෙකෙන්ම ආශිර්වාදයෙන් යන්නේ දෙවියන් වහන්සේ තුලින් පමණයි. මේ බලන්න මේ ඊළඟ පදේ අපි 8 වෙනි පදේ බලපුවා මේක පැහැදිලි. තවද නුඹලා සියලු දේවලදී නිතරම පූර්ණකම ලැබූ සියලු යහපත් ක්‍රියා සඳහා පූර්ණව සිටින පිණිස නුඹලාට සියලු අනුග්‍රහය වැඩි කර දෙන්න දෙවියන් වහන්සේට පුළුවන්. කාටද පුළුවන්? මිනිසයාටද පුළුවන්? ඔබගේ නායකයාටද? යාළුවාටද? ඔබගේ දෙමාපියන්ටද? පූජකයාටද? නෑ, දෙවියන් වහන්සේට තමයි පුළුවන්. ඔබ එහෙම මිනිසයාට සහ දෙවියන් වහන්සේගේ මිනිසයාට දේව රාජ්‍යය ඔබ දෙනකොට ඒකේ ආශිර්වාද ඔබට එන්න යන්නේ දෙවියන් වහන්සේ. ඉතින් හිත මුරුදුකම, ඔබේ මුරුදුකම අවශ්‍යයි මේ දීමට. එහෙම නැත්නම් ඔබ දෙන්න යන්නේ නැහැ. ඔබ අර විදිහට අර වගේ ආකල්පයක් තුළ ඔබ හිතන්න යනවා, කල්පනා කරන්න යනවා. ඒක තුළ තව තවත් හිත දැඩි වෙනවා මිසක් හිත මුරුදු වෙලා, හිත සැහැල්ලු වෙලා ඔබ දෙන්න යන්නේ නැහැ. නමුත් මේක කියන්න මම හේතුව මේක තමා සත්‍යතාවය. මේක තමා දේව වචනේ අපිට උගන්වන්නේ. මේක මගේ අදහසක් නෙවෙයි. මේක මට කවුරුන් කියලා දීපු දෙයක් නෙවෙයි. මේක දෙවියන් වහන්සේගේ අදහස. දෙවියන් වහන්සේ මගේ හදවතේ දාපු දෙය මේ මුරුදුකම සම්බන්ධයෙන් කතා කරන කාරණාවලදී ඒක අනිවාර්යෙන් කියන්නේ. ඒතකොට උන්වහන්සේගේ කාරණා මට එපා කරන්න, වෙනස් කරන්න, අඩු වැඩි කරන්න බෑ. මම මේක කියලා දෙන්න ඕනේ. එතකොට තමයි ඔබ දැනගන්නේ. මොකද මටත් මේ දේවල් මම පොත්පත් තුලින්, අනර්ග දේව දාසයන් තුලින්, නායකයන් තුලින් මම ඉගෙන ගත්තා. ඒ ඉගෙන ගැනීම තුල මම දීම තුල බොහෝ ආශිර්වාද ලැබුවා. ඇත්තටම ඉස්සර මම දෙන්න දුන්නා කියලා ඇත්තටම මම හිතුවට දෙන්න හරි හොරයි. දුන්නත් මම දෙන්නේ තෝරලා බේරලා.
මනුෂ්‍යයත් එහෙමයි චර්ච් එකත් එහෙමයි. හැබැයි පසු කාලෙට මම තේරුම් ගත්ත දේ තමයි එහෙම අපිට තෝරන්න බෑ. ඒක තේරීම දෙවියන් වහන්සේටයි බාර. මම අහුවෙන හැමෝටම මම දෙන්න පටන් ගත්තා. ඒ වගේම දේව රාජ්‍යයටත් එහෙමයි මනුෂ්‍යයටත් එහෙමයි වපුරන්න පටන් ගත්තා. ඒ වපුරපු දේ ඇත්තටම මම බොහෝ දුරට දැන් කපාගෙන තියෙනවා. දිගින් දිගටම කපා ගන්න වෙනවා. යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නමින් උන්වහන්සේ ස්වර්ගයේ කවුළු පුදුමාකාර විදිහට මට සහ මගේ පවුල වෙනුවෙන් විවෘත කළා. ඒ විතරක් නෙමෙයි මම විවෘත කළා තියෙනවා වගේ මම තවත් අත්දැක්කු දෙයක්. ඒ මම කරන්නා වූ ක්‍රියාව තුළ මගේ දෙමාපියන්ට පවා මගේ අසල්වාසීන්ට පවා මගේ සභාවේ ඒ ඇදහිලිවන්තයන්ට පවා උන්වහන්සේ ආශිර්වාද නිදහස් කළ තියෙන ස්වර්ගයේ කවුළු විවර කරලා තියෙනවා. ඉතින් මමයි බිරිඳයි බොහෝ ප්‍රැක්ටිස් කරන දේ ප්‍රායෝගිකව කරන්න උත්සාහ කරන දෙයක් තමයි මේ දීම. මොකද අපි මේ දීම සඵලත්වයේ රහස සඵලත්වයේ යතුරු කියලා අපි දේව වචනය තුල අපි ඉගෙනගෙන අපි ඒක අත්දැකලා තියෙන නිසා. රයිට් අපි පළවෙනි කරුණ කතා කරා. මුරුදුකම තුළ ඔබට සමාදානයෙන් යනවා. ඒ වගේම ඔබ දීම ඔබ වැඩි කරගන්න යන මුරුදුකම තුළ ඒ තුළ ඔබ ආශිර්වාද ලබන්න යනවා. ඔබ සඵලත්වයට යනවා. ඒක තමයි දෙවෙනි කාරණා. තුන්වෙනි කාරණාව විවාහය සාර්ථක වෙන්න යනවා, අර්ථවත් වෙන්න යනවා මුරුදුකම තුළ. අපි බලන්න යනවා 1 පේත්‍රස් 3:4 1 පේත්‍රස් 3:4 පදය දෙවියන් වහන්සේ ඉදිරියේ ඊතා අනර්ගව තිබෙන මු르දු නිශ්චල වූ ගතියක් නැමැති දිරා නොයන සැරසීමෙන් යුක්ත වූ සිතේ ඇතුල් මනුෂ්‍යයා වේවා. සිතේ ඇතුල් මනුෂ්‍යයා වේවා කියලා මෙතන මේ 1 පේත්‍රස් 3:4 පදේ කියන්නේ මේක ස්ත්‍රීන්ට තමයි විශේෂයෙන් කියන්නේ. ස්ත්‍රී පුරුෂයන්ගේ හැසිරීම තමයි එතන මාතෘකාව මගේ බයිබලයේ දාලා තියෙනවා. ඉතින් මෙතන මේ අපි කතා කරන්නේ විවාහයේදී විවාහය අර්ථවත් කර ගැනීම තුළ විවාහය තුළ සමාදානයේ ප්‍රීතිය රැක ගැනීම උදෙසා මුරුදුකම අත්‍යවශ්‍යයි. ඒක මගේ කාරණයක් නෙවෙයි. නැවතත් මම ඔබට කියන මේක දේව වචනේ කියලා දීලා තියෙන සිස්ටම් එක. දේව රාජ්‍යයේ තියෙන සිස්ටම් එක. මේ සිස්ටම් එක වරදින්නේ නැහැ. මේක දෙවියන් වහන්සේගේ කැටලොග් එක අත්පොත. ඉතින් මේ හෑන්ඩ් බුක් එක තුල අපි ජයග්‍රහණය ලබන්න යනවා. ඒකේ මොනවද කියලා තියෙන දෙවියන් වහන්සේගේ වචනේ දෙවියන් වහන්සේ ඉදිරි අනර්ගව තිබෙන මුරුදු අකනේ ජෙන්ටල් ඊට පස්සේ නිශ්චල ක්වයට් ඒ වචන දෙක හරි ලස්සනයි නේ බලන්න. මුරුදු ජෙන්ටල් ඊට පස්සේ නිශ්චල ක්වයට් මුරුදු නිශ්චල ගතියක් නැමැති දිරා නොයන සැරසීමෙන් යුක්ත වූ සිතේ ඇතුල් මනුෂ්‍යයන් මුරුදු වෙන්නලු ස්ත්‍රියට. මොකද මේට කලින් පදේ කියලා තියෙන මේ ඕනට වඩා ඇඳ පැළඳක ලස්සන ගොඩක් අය ඒක සමහරට දන්නේ නැහැ. ඔබ සාදිතාව ඒකයි ඔබ මෙහෙම කරන එක නිසා මම ඔබට මුකුත් කියන්නේ. ගොඩක් ලාට චර්ච් එකට යද්දි වෙන පුළුවන් දෙවියන් වහන්සේට ඔබ නමස්කාර කරන්න, ඔබ යාචනා කඳවුරකට කැම්ප් එකකට මීටින් එක නැත්තම් වර්ෂිප් කා නමස්කාර නැත්තම් චර්ච් එකට මොනවා හෝ දෙයකට ඒක සමහර ගෙදර ඉද්දී වුණත් ඔබ ඕනට වඩා ඔබ ශරීරය ගැන, ඔබ ඇඳුම් පැළඳුම් ගැන, ඔබ මේකප් ගැන ඔබ වෙහෙසෙනවා වෙන්න. ඒක තමයි මේ තුන්වෙනි පදේ කියලා තියෙන්නේ. ඒවට ඒ අවධානයේ කාලෙද නමුත් ඒක නෙවෙයි දෙවියන් වහන්සේ බලාපොරොත්තු. මෙතන මේ ඉංග්‍රීසියෙන් ඇත්තටම තියෙන පදේ මේ තේරුම ටිකක් සිංහලෙන් තේරුම් ගන්නවා. මම ඉංග්‍රීසියෙන් තේරුම් කියවපුවාම මේක ලස්සනටම තියෙනවා. මේ අවසානයේදී මේ පදේ මුලේ 4:1 කියන දෙවියන් වහන්සේ ඉදිරි ඉදා අනර්ගව තිබෙන මුරුදු කියලා. ඒක ඉංග්‍රීසි කියවපුවම තමයි හරියට මෙන්නේ මේ මුරුදු නිශ්චල ගති පැවැත්ම ස්ත්‍රියකගේ මේ මුරුදුකම සහ නිශ්චලකම ඒක දෙවියන් වහන්සේ ඉදිරියේ ඉතා අනර්ගයි කියලා. දෙවියන් වහන්සේ ඉදිරියේ අනර්ගයි කියලා නෙවෙයි, ඉතා අනර්ග විදිහට උන්වහන්සේ බලන්නේ මේ ඇඳුම් පැළඳුම්, මේ කරාබුව, මේ කොණ්ඩේ ස්ටයිල් එක, S2ට ගාලා තියෙන එක නෙවෙයි. ඊට කලින් පදේ දේවල් තියෙනවා මේ කියලා තියෙනවා. ඊට පස්සේ මේ ඔබගේ මුරුදු යටහත් හදවත, ඔබගේ නිශ්චල භාවය, ඔබගේ කලබලකාරී ගතිය ඒක නෙවෙයි. ඔබ අසිහියෙන් ඉන්න එක නෙවෙයි. ඔබ සිහියෙන් නිශ්චල වීම, ඔබ එක්තැන් වීම තමයි දෙවියන් වහන්සේ ඊතා අනර්ග කොට සලකන්නේ කියලා ඔන්න ස්ත්‍රීන්ට උන්වහන්සේ කතා කළ දෙන. එතකොට මේ මුරුදුකම තුළ ඔබගේ විවාහය, එතකොට මේ මුරුදුකම තුළ උන්වහන්සේ අනර්ගයි කියන්නේ විවාහය අර්ථවත් වෙන්න යනවා. විවාහය තුළ ඔබගේ ප්‍රීතිය රැඳෙන්න යනවා. එතකොට මේ වචන දෙක මතක තියාගන්න. මුරුදු නිශ්චල වූ කාන්තාවක් විය යුතුයි ඔබ. ඒ වගේම මේකේ ලේසි නෑ පිරිමි පාර්ශවයටත් උන්වහන්සේ කියලා තියෙන්නේ මොකද්ද?
උන්වහන්සේ කියලා තියෙන යේසුස් ක්‍රිස්තුස් වහන්සේ සභාවේ හිස උනාක්සෙන් පුරුෂයාත් සභාවේ හිසව සිටින්ට ඕන කියලා මේ හිසව එතකොට හිසව සිටිනකොට එතකොට ඒකත් ලේසි නෑ. ඒ පැත්තෙන් පුරුෂයාගේ පැත්තෙන් ගත්තාම එතනත් හිසව සිටින්න ඕන කියලා තියෙන පුරුෂයාට එතකොට ක්‍රිස්තුස් වහන්සේ වගේ තම පුරුෂයා කියලා එතකොට සමාන කරලා තියෙන. එතකොට ක්‍රිස්තුස් වහන්සේ කොයි වගේ මිනිස්සුද අපි කලින් පදේ කියෙව්වා. මතක ඇති මු르දු යටහත්තු ඒකනටත් බේරෙල්ලක් නෑ. ඒ කියන්නේ අපිට බේරෙල්ලක් නෑ. අපිට වඩා යටහත් වෙන්න ඕනේ. මොකද අපි එතකොට ක්‍රිස්තුස් වහන්සේගේ ස්වභාවය ක්‍රිස්තුස් වහන්සේ සභාවේ හිස එතකොට පුරුෂයා සභාව පුරුෂයා තමයි පවුලේ හිස. එතකොට පුරුෂයා ඉන්න ඕනේ කොයි වගේද ක්‍රිස්තුස් වහන්සේ වගේ. එතකොට ක්‍රිස්තුස් වහන්සේ මොන වගේද? ක්‍රිස්තුස් වහන්සේ පැහැදිලිව අපි කතා කරා මතේ පරිච්ඡේදයේ පොතේ ඒ පදේ මුරුදු යටහත් වූ කෙනෙක්. එයාගේ සිත ඒ වගේ තමයි තිබුණේ. එතකොට අපේ සිත තියෙන්න ඕනේ අපිත් ඒ ආකාරයට අපේ ආකල්පේ තියෙන මුරුදු වෙන්න ඕනේ අපිත් යටහත් වෙන ක්‍රිස්තුස් වහන්සේගේ සිත අපි පැලඳ ගන්න ඕනේ. ඉතින් ඒ තුල තමයි විවාහය අර්ථවත් විවාහය තුල සමාදානයේ ප්‍රීතිය රැඳෙන්නේ. ඒක තමයි තුන්වෙනි කාරණේ. අපි යනවා හතරවෙනි කාරණේ බලන්න. ගණන් කතාවේ 12 ඉඳලා 3 12 තුන්වෙනි පදය අපි බලන්න යන්නේ. ගණන් කතාව 12 තුන්වෙනි පදය. මෝසෙස් නම් මනුෂ්‍ය තෙමේ මම හිතනවා ඔබ පෙරලා ගන්න ඇති කියලා. මෝසෙස් නම් මනුෂ්‍ය තෙමේ පොළොව මතුවේ සිටි සියලු මනුෂ්‍යයන්ට වඩා අධික වශයෙන් මුරුදු ගුණාන්විත කෙනෙක් වූයේය. අන්න මේ වචනේ එහෙම කියලා තියෙනවා. එතකොට අපි මේ ගැන බලද්දි මේ මෝසෙස් එතකොට මුරුදු ගුණාන්විත කෙනෙක් වුණාලු. එතකොට මේ මුරුදුකම තුල මෝසෙස් අපි කතා කරන්න යන කාරණේ මොකද්ද? මෝසෙස්ට උනේ මෝසෙස් යාඥා කරාද? හඬේ මැහුවද? කොහොමද මෝසෙස් හඬ ඇහුවානේ? කොච්චර මෝසෙස් දෙවියන් වහන්සේත් එක්ක කතා කරාද? දෙවියන් වහන්සේ කොච්චර මෝසෙස්ට කතා කරාද? මේ දේවල් දෙවියන් වහන්සේ අපිටත් කතා කරනවා. නමුත් මෝසෙස් කොච්චර ඇහුම්කන් දෙන්න මෝසෙස්ට පුළුවන් වුණාද? ඒකට හේතුව මොකද්ද? මුරුදුකම. ඇයි? ඒ මෝසෙස්ගේ හිත මුරුදුව තිබුණා. මෝසෙස්ගේ හිත පිළියෙල වෙලා තිබුණා. යටහත්ව තිබුණා ස්වාමීන් වහන්සේගේ වචනය. ඒක නිසා ගලාගෙන ආව ඔහුගේ හදවත තුරට ඔහුගේ ආත්මය හරහා ඔහුට හොඳට ක්ලියර් ක්‍රිස්ටල් ක්ලියර් දෙවියන් වහන්සේ කතා කරනවා ඇහුණා. ඉතින් එක තැනකදී මෝසෙස් වරද්ද ගත්තා. මේ ගලට කතා කරන්න කියපේ ගලට සැරයටින් ගහලා. ඉතින් නමුත් ඒකේ දෙවියන් වහන්සේගේ වැරද්දක් නේ. ඒක හඬ ආපු නැති ඒකේ ප්‍රශ්නේ. හඬ ආවා. දෙවියන් වහන්සේ කතා කරා. නමුත් මෝසෙස් වරද්ද ගත්තා. ඉතින් ඒක කරන්න දෙයක් නැහැ. නමුත් මොකද එතෙන්දි දෙවියන් වහන්සේගේ වැරද්ද නැහැ. දෙවියන් වහන්සේ කතා කරනකොට දෙවියන් වහන්සේ කතා කරා. නමුත් මෝසෙස් එතන වරද්ද ගත්තා. හඬ අහලත් වරද්ද ගත්තා. ඉතින් ඒක මෙතෙන්ට සම්බන්ධ නැහැ. මෙතෙන්ට සම්බන්ධ දේ තමයි හඬ ඇසීමට අපිට මේ අත්‍යවශ්‍යයි මුරුදුකම. ඉතින් මේ මුරුදුකම තුල තමයි අපි දෙවියන් වහන්සේගේ හඬ අහන්නේ. ඉතින් මුරුදුකම අපේ හදවත දැඩි වුණොත් අපි දෙවියන් වහන්සේගේ දේ අහන්න දෙවියන් වහන්සේ කියන දේ හඬ අහන්න යන්නේ නැති. ඒක නිසා අපේ හදවත මුරුදු විය යුතුයි. අනිවාර්යයෙන්ම අපි යාඥා කරනකොට, අපි වචනය කියවනකොට, අපි දේශනාවකට සවන් දෙනකොට, අපි නායකයෙකුට සවන් දෙනකොට, අපි සියලු දේ කරද්දී මේ දෙවියන් වහන්සේ කාරණාවල දේව රාජ්‍යව දෙවියන් වහන්සේගේ දරුවෙක් නම් විශේෂයෙන් මුරුදුකම තියෙන්න ඕනේ. සිත් දැඩි වුණොත් ඔබට දෙවියන් වහන්සේගේ හඬ ඇහෙන්න යන්නේ. හඬ ඇහුණත් ඔබ ඒකට ක්‍රියාත්මක වෙන්න යන්නේ. ඒක නිසා මුරුදුකම අත්‍යවශ්‍යයි දෙවියන් වහන්සේගේ හඬ අහන්න. ඒක තමයි හතරවෙනි කාරණය. අපි පස්වෙනි කාරණයට යනවා. පස්වෙනි කාරණය මතෙව් 5:5 ආයමත් මතෙව් පුත මතෙව් 5:5 පොඩි කාලයක් දෙන ඔබටත් මාත් එක්කම පෙරලා ගන්න. අපිට සූදානම් වෙන්න පදේ කියවලා පොඩ්ඩක් මෙනෙහි කරන්න පොඩි කාලයක් මම දෙනවා. මම හිතනවා ඔබ පෙරලාගෙන ඇති කියලා. ඔබ සියලු දෙනාම මොකද මම වේගෙන් මම ඉක්මනින්
ගොඩාක් කරුණු ඉක්මනින් වේගෙන් කියන්න යන්නේ මොකද ඒක සතුටු වීමට කාරණයක් මම හිතන්නේ අපෙත් එක්ක කිතුණු දෙවියන් වහන්සේ දන්න අඳුන අය වගේම කිතුණු නොවන අන්‍ය ආගමික අයත් බොහෝ විට මේ බයිබල් අධ්‍යයනයත් එක්ක එකතු වෙනවා. ඉතින් ඒ නිසා මම කාලය අරගෙන මේ දේවල් පුළුවන් තරම් සරලව තමා එලි දක්වන්න උත්සාහ කරන්නේ. හරි. එතකොට මතය 5 කියනවා මොලොක් ගුණ ඇත්තෝ ආශිර්වාද ලද්දෝය මක් නිසාද ඔහු පොළොව උරුම කර ගන්නෝය. මොලොක් ගුණ කියන්නේ මොකද්ද? මුරුදුකම. මුරුදුකමට කියන තව වචනේ මුරුදුකම කියලා මෙතන අපිට දාගත්තත් වැරද්දක් නෑ. මුරුදුකම ඒ ගුණ ඇත්තෝ ආශිර්වාද ලද්දෝ. ඒ කියන්නේ එහෙම නැත්නම් හේවත් වාසනාවන්තයෝ කියලා තියෙනවා. ඉතින් ඒ වගේ මෙතන වැදගත් දේ තමයි මෙතන මේ මුරුදුකමට පොරොන්දුවක් දීලා තියෙනවා නේද දෙවියන් වහන්සේ. මොකද්ද පොරොන්දුව? පොළව උරුම කර ගන්නවා කියලා. ඉතින් ඔබ අල්ලගන්න ඔබ මුරුදුකම තුල ඔබ තියෙන දේ ඔබ නැති කරගන්න යන්නේ නැහැ. මෙතන පොළොව කියන එක අදහස් කරන්නේ උන්වහන්සේගේ සියලු දේව රාජ දේව දරුවන්ට අයිති උරුම. ඉතින් මුරුදුකම නැත්තම් ඔබ සිත් දැඩි නම් ඔබ ඒවා නැති කරගන්න යනවා. You will lose if your heart is hard, but you will claim the promises of God if your heart is mild. If your heart is meek, if your heart is mild. ඉතින් මේ මුරුදුකම මෙතෙන්දි ගොඩාක් වැදගත්. ඔබ පොළව උරුම කරගන්නට යනවා. උන්වහන්සේ දීලා තියෙන පැහැදිලිව පොරොන්දුව. ඒ වගේම මේ දේව රාජ්‍ය දේවල් අත්පත් කරගන්න උන්වහන්සේ පොරොන්දුව අත්පත් කරගන්න ඒ දේව දරුවන්ට තියලා තියෙන උරුමය ලබා ගන්න මුරුදුකම අත්‍යවශ්‍යයි. එතන ගොඩාක් අපිට සතුටු වෙන්න තියෙන කාරණේ තමයි අපිට මුරුදුකම තුල මේ ආශිර්වාද ලබන්න පුළුවන්. ඒක තමයි මේ කාරණය. අපි කතා කරන පස්වෙනි කාරණේ මේ මුරුදුකම තුල ආශිර්වාද ලබන්න පුළුවන්. මොකක්ද ආශිර්වාද? පොළොව උරුම කරගන්න පුළුවන්. ඉතින් ඒක පොරොන්දුවක් උන්වහන්සේ දීලා මෙතන තියෙන එක විශේෂයි. ඒ අපි කතා කරන්නේ මතෙව් 5:5. හරි. අපි යනවා 6 වෙනි කාරණයට. තීතස් 3:2. තීතස් 3:2 නව කිවිසුමේ තමයි මේ පොත තියෙන. තීතස් 3:2 කිසිවෙක් ගැන අගුණ නොකියන්ටද දබරකාරයන් නොවී ඉවසිලිවන්තව සිට සියලු මනුෂ්‍යයන් ගැන සියලු ආකාර මොලොක් ගුණය පෙන්වන්නටද ඔවුන්ට සිහිකරපාපන්න කියලා මෙතන කියලා තියෙනවා. එතකොට මොකද්ද මම ගන්න යන කාරණේ මේක? මුරුදුකම අපේ යුතුයකමක්. අපේ මුරුදු මොලොක්ව සිටීම මේක අපි අනිවාර්යෙන් කරන්න ඕන දෙයක්. නේද? ඒක අපි කිතුණුවන් විදිහට දේව දරුවෝ විදිහට යේසුස් වහන්සේ අනුව යන අය විදිහට අපි තුල අනිවාර්යෙන් මුරුදුකම තියෙන්න ඕනේ. ඒක තමයි මෙතන කියන්නේ මුරුදුකම නැත්තම් ඔබ අගුණ කියන්න යනවා. නේ? මුරුදුකම නැත්තම් ඔබ දබරකාරයෝ වෙන්න යනවා. මුරුදුකම නැත්තම් ඔබ ඉවසිලිවන්ත වෙන්නේ නැහැ. ඔබ වහා කිපෙනවා. නේ? එතකොට සියලු මොලොක් ගුණේ පෙන්වන්න ඕනට හැමෝටම අපි එතකොට අපේ චරිතයේ විශ්වාසික ස්වභාවයට අපි එනවනම් මුරුදුකම තියෙනවා. මුරුදුකම තුල තමයි ඔබ අගුණ නොකිය කිසිවෙක් ගැන දබර නොවි ඉවසිලිවන්ත ඔබ ඉන්න යන ඔබ තුල මුරුදුකම තියෙනවා. ඔබටම මේක අවශ්‍යයි. මේකේ මොකද මේ තීතස් පොතේ 3 පරිච්ඡේදය කියවගෙන ගිහලා 8 වෙනි එකට ආපුවම ඔබ කියවලා බලන්න මේක ලස්සනට කියලා තියෙනවා මේවා මේ මනුෂ්‍යයට යහපත් වූ ප්‍රයෝජනවත් දේවල්. එතකොට මේක ඔබටම යහපත් වෙන දෙයක්. ඔබටම ප්‍රයෝජනවත් වෙන දෙයක් තමයි මේ මුරුදුව මොලොක්ව සිටීම. මේක තව පදයක් අපි බලන්න යනවා 1 පේත්‍රස් 3:15. 1 පේත්‍රස් 3:15 සිත් වලින් එහෙම නැත්නම් සිත් තුල සිත්හි ස්වාමීන් වහන්සේ කොට ක්‍රිස්තුස් වහන්සේට ගෞරව කරනවා. ඒ කියන්නේ නුඹලගේ ස්වාමීන් වහන්සේ නුඹලගේ ස්වාමියා නුඹලගේ පියා your master is Jesus. නුඹලා තුල ඇත්තා වූ බලාපොරොත්තු ගැන නුඹලාගෙන් අසන සියල්ලන්ට උත්තර දෙන්න නිතර සෑදී සිටපල්ලා. නමුත් මුරුදු කමින්ද යටහත් කමින් දෙසේ කළ යුතුය. බලන්න අපි එතකොට මේකේ මේ මුරුදුකම අපිටම ප්‍රයෝජනවත් අපිටම ඒක යහපත් දෙයක් කියලා මම කිව්වාගේම මේක මුරුදුකම නැත්තම් නේ අපෙන් කවර දෙයක් අහපුවාම අපිට ඒක අපි උත්තරේ දන්නේ නැත්තම් අපි
ඒ ආපු ප්‍රශ්නේ අපිට යෝග්‍ය නෑ කියලා හිතන අපි තරහ යනවා. අපි කිපෙන්න යනවා. අපි දබර කරගන්න යනවානේ. ඉතින් මේ එතකොට ගුරු හරුකම් දීමේදී, උපදෙස් දීමේදී, අවවාද කිරීමේදී, අවවාද ගැනීමේදී, ගොඩ නැගීමේදී, නිවැරදි කිරීමේදී මේ සියල්ලේදී මුරුදුකම, යටහත්කම අවශ්‍යයි. නේ. එහෙම නැත්තම් ඔබ වහා කිපිලා ඔබ තරහ අරගෙන වැඩේ අප්සෙට් කරගන්න යනවා. පොඩි උදාහරණයක් මතක් වෙනවා. ඇත්තටම දැන් මේ සුභාරංචි කීමේ සුභාරංචි සේවයේදී දේවයන් වහන්සේ රාජ්‍ය සේවයේදී අනිත් හැම කාරණාවක් වගේම හැමෝම ಗುಣ යහපත් දේ කියන්නේ සමහර අය ඒකට විරුද්ධ මත දරනවා, විරුද්ධ දේ කියනවා. ඉතින් මෙහෙම කියද්දි මම නක්ලන උත්සාහ කරන ඉවසා දරාගෙන පුළුවන් විදිහටම දිගින් දිගටම යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ ස්වභාවය තුළ මම ඒ චරිතය තුළ යේසුස් ක්‍රිස්තුස් වහන්සේව නියෝජනය නිරූපණය කරන්න. මොකද සමහර අය අන්‍යාගමික අය කියවන්න යන්නේ නැහැ සුද්ධ බයිබලය. ඔවුන් කියවන්නේ මාව. ඔවුන් බයිබලය දකින්නේ, උන් යේසුස් වහන්සේ දකින්නේ මා තුලින්. ඉතින් මමයි කියවන බයිබලයේ විවුර්තය. එතකොට මම ඉවසීම, මොළොක් ගුණ, යටහත්කම මායගාව තියෙන්න ඕනේ. එහෙම නැත්තම් ඒගොල්ලෝ මට තරහ ගියොත්, මම ඒගොල්ලොන්ට නපුරු විදිහට ට්‍රීට් කරොත්, ගනුදෙනු කරන්න ගියොත් එයයි කොහොම අපිට දිනා ගන්න වෙන්නේ නැහැ. ඉතින් මේ මම දැක්ක උදාහරණයේදී මම උත්සාහ කරනවා කියලා කියද්දි මම දැක්කා ඒ වගේම මේ ළඟදී දෙවියන් වහන්සේගේ වචනේ කියන්න උත්සාහ දරන ගොඩක් අය ඉන්නවා. හැබැයි ප්‍රශ්නේ වෙලා තියෙන්නේ මම දැක්කා පොඩ්ඩක් නැත්තම් ඒගොල්ලෝ වාද විවාද වලට ඒගොල්ලෝ යනවා අන්‍ය ආගමික අයත් එක්ක. දෙවියන් වහන්සේව අදහන් නැති, අඳුරන් නැති වෙන ආගම අයත් එක්ක බොහෝ තර්ක විතර්ක වලට එකින් එක ගිහිල්ලා අර තියෙන ස්පිරිට් එක නැති, ආත්මය නැති කරන, සමාදානෙ නැති කරන දබර වලට යනවා. ඇයි ඒ යටහත්කම මුරුදු නැහැ, හිත් දැඩි. පොඩ්ඩක් තමන්ගේ වෙනස් මතයක් තමන් අහපු ගමන් තමන් එහෙම වෙන්න එපා. මම කරුණාවෙන් ඔබගේ ඊළඟ කැමති ඔබත් ඒ වගේ සේවයක් කරන්න ඔබ සූදානම් ඉන්න ඔබ දෙවියන් වහන්සේගේ රාජ්‍යයේ වැඩ කරන්න ඔබට අනිවාර්යෙන් මුරුදුකම, මොළොත්කම, යටහත්කම අවශ්‍යයි. එහෙම නැත්නම් ඔබට තරහ ගිහිල්ලා ඔබට මේ දේ කරන්න බෑ. ඉතින් මන් දැක්කේ ඒ දේ තුලින් මොනවද උනේ. එතකොට මට උනත් දැක්කම මට හිතුණා, මට කලකිරුණානේ අපරාධේ. ඒකයි කියන්නේ අපි මුරුදුකම නැතුව මේ අපිට උපදෙස් ගුරුහරුකම් දෙන අවවාද කරන්නත් බෑ, අවවාද ලබා ගන්නත් බෑ. ඒක නිසා මුරුදුකම අනිවාර්යයි එතෙන්දී. ඒක තමයි 6 වෙනි කොටස. අපි 7 වෙනියට තවත් විශේෂ මුරුදුකම සම්බන්ධයෙන් බලන්න යනවා. ගලාති පොතේ 5:22 හරිනම් ඔබට මතක තියෙන්න ඕනේ මේ කොටස්. ගලාති පොතේ 5:22 නමුත් ආත්මයන් වහන්සේගේ ඵල නම් ප්‍රේමය, ප්‍රීතිය, සමාදානය, ඉවසිලිවන්තකම, කරුණාවන්තකම, යහපත්කම, විශ්වාසය, මුරුදුකම, පමණ දැන ක්‍රියා කිරීම යන මේවාය. සුදාමාසගේ ඵලවල එකක් මුරුදුකම, මොළොක් ගුණය. එතකොට කොහොමද මේක සම්බන්ධ වෙන්නේ මේ මුරුදුකමට? 7 වෙනි කරුණ, ශුද්ධාත්මයන් වහන්සේ ඔබ තුළ ඉන්නවා නම් ඔබ මුරුදු මිනිස්සෙක්, ඔබ මොළොක් මිනිස්සෙක්, ඔබ යටහත් කෙනෙක්. මේ යටහත්කම කවුරුවත් කියලා යට කරන එක නෙවෙයි. යටහත් කරලා අමාරුවෙන් ගන්න එක නෙවෙයි. ඔබම තුළ ඔබගේ ආත්මෙට, ඔබගේ හදවතට ඔබ යටත්. ඔබ දෙවියන් වහන්සේට යටත්. ඒ යටත් නිසා ඔබ මිනිස්යාට යටත්. හරි මුරුදුයි, හරි මොළොක් මිනිස්සෙ. අන්න ඒක තමයි මෝසෙස් ගැන කියලා තිබුණේ. දෙවියන් වහන්සේ තුල. ඉතින් මෙතන ගැඹුරු රහසක් මම අද ඔබට එළිදරව් කරන්න. මේ සුද්ධාත්මයන් වහන්සේ ගැන මේ කියලා තියනා මුරුදුකම, ශුද්ධාත්මයන් වහන්සේ මුරුදු නැතුවත් ලබා ගන්න බැරි නෑ. ලබාගත හැක, නමුත් තබාගත නොහැක. මේක දෙවියන් වහන්සේ මට එළිදරව් කරපු දෙයක්. ශුද්ධාත්ම වහන්සේ සම්බන්ධයෙන් මුරුදුකම නැතුවත් ඔබට ඇදහිල්ල තුල ඔබට ශුද්ධාත්මයන් වහන්සේ ලබා ගන්න පුළුවන් යාඥා කළා. නමුත් ඔබට ශුද්ධාත්ම වහන්සේ තියාගන්න, තබා ගන්න බෑ. ඔබ හේතුව ඒ උදාහරණය මම දෙන ඔබට පරවියෙක් ඔබට පුළුවන් ඔබට VR ටිකක් දහලා ඔබට ළඟට ගන්න. නමුත් ඔබට තියාගන්න බෑ. ඔබ මුරුදු ඔබ අපි කියමු ලේනෙක් වෙන්න පුළුවන්. ඒක පළතුරු ටිකක් දාලා ඔබට ළඟට ගන්න. නමුත් ඔබ මුරුදු නැත්තම් ඔබට තියාගන්න යනවා, ටක් ගාලා යනවා. චුට්ටක් පොඩි සද්දෙට පවා ඒ සද්දේ
යනවා. ඉතින් ඒ වගේ සුදු බයිබලේ පරවියට සංකේතවත් කරලා තියෙන සුද්ධාත්මයන් වහන්සේ ඒ තරමට සුද්ධාත්ම වහන්සේ සංවේදී, හරිම සංවේදී. ඉතින් එතකොට සුද්ධාත්ම වහන්සේ ලබා ගන්න පුළුවන් ඔබට ඇදහිල්ල තුල ඔබ ආශ්‍රය කරලා ඒක දෙවියන් වහන්සේගේ කරුණාව තුල ඔබට සුද්ධාත්ම වහන්සේ හම්බ. නමුත් ඔබට තබා ගන්න බෑ. මොකද්ද මේ ලබා ගන්න බල තබා ගන්න බෑ මොකද්ද මේ කියන්නේ? ඒ කියන්නේ ඔබට ආත්මයන් වහන්සේ තුල දිගට මොහොතින් මොහොත ගමන් කරන්න බෑ. ඒ කියන්නේ රෝම 8:14 පදයට ඔබට එකතු වෙන්න බෑ. ඒ කියන්නේ දෙවියන් වහන්සේ යම්කිසි දෙනෙක් දෙවියන් වහන්සේ තුල ආත්මයන් වහන්සේ තුල ගමන් කරනවා. ඇද්ද උන් දෙවියන් වහන්සේගේ පුත්‍රෝ දේව පුත්‍රෝ කියලා කියන. ඒ කියන්නේ මේ මොහොතින් මොහොත උදේ හවා. ඒ කියන්නේ එහෙම නැති වුණොත් ඔබ ඒ යාඥා කරන වෙලාවට වචනේ කියවන විදිහට විතරයි සුද්ධාත්ම වහන්සේ තුල ඔබ ඉන්නේ. ඔබ නැත්තම් චර්ච් එකේ ඉන්න වෙලාවට වර්ෂිප් නමස්කාර කරන වෙලාවට ඔබ දෙවියන් වහන්සේ වෙනුවෙන් ගායනා කරන, භාණ්ඩයක් වාදනය කරන, බයිබල් ස්ටඩි එකක් කරන ඒ වෙලාවට විතරයි ඔබ ආත්මයෙන් ඉන්නේ. ඒ කියන්නේ ඒ වෙලාවට හෝලි ස්පිරිට් ඔබ තුල ඉන්නවා. හෝලි ස්පිරිට් ඔබ තුලට ඇවිල්ලා ඉන්නවා. ඔබ තුලට ඇවිල්ලා ඉන්න පුළුවන්. මොකද ඔබ හිත මුරුදුයි. ඔබ යටත්. ඔබ මේ දේශකයාට එක්ක යටත්. නැත්නම් ඔබ දේව වචනයට ඔබ දෙවියන් වහන්සේට යටත්. නමුත් ඔබ අනිත් වෙලාවට යටත් නැහැ. ඔබ මනුෂ්‍යයට යටත් නැහැ, ස්වයං පුරුෂයාට යටත් නැහැ, ඔබ බිරිඳට යටත් නැහැ, ඔබ දෙවියන් වහන්සේට යටත් නැහැ, ඔබ නායකයට යටත් නැහැ. යටත් නැහැ කියන්නේ මම කියන දේ අහන්නේ නැහැ. ඔබ අහන්න ලෑස්ති නැහැ. ඔබ අහන්න සූදානම් නැහැ. ඔබගේ හදවත ඒකට ලෑස්ති රෙඩි නැහැ. ඉතින් මොකද මේ යටහත්කමගේ ප්‍රතිඵලයක් තමයි මුරුදුකම. ඒකේ යටහත්කමේ ප්‍රතිඵලයක් තමයි කීකරුකම. මේක යේසුස් ක්‍රිස්තුස් වහන්සේ තුල තිබුණ උන්වහන්සේ යටහත් වුණා, කීකරු වුණා. ඒ දේවත්වයේම ඉන්නේ නැතුව මනුස්ස ස්වභාවයෙන් උන්වහන්සේ ආවගේ මේ යටත්ම ස්වරූපය අරගෙන ඒ තුල මොනවාද දෙවියන් වහන්සේගෙන් ලැබුවේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ උසස්ම නාමය නේ. රජුන්ගේ රජු. Jesus is king. Amen. සද්දේ කියමු Jesus is king. යේසුස් ක්‍රිස්තුස් වහන්සේ රජුන්ගේ රජ. Jesus is the Lord. ඒක උන්වහන්සේ ලැබුවේ යටහත්කම, කීකරුකම තුල. මේකේ ප්‍රතිඵලයක් තමයි මේක එන්න නම් මෘදුකම තියෙන්නත් ඕනේ, මේක තියෙන්න ඕනේ මෘදුකම එන්නත් ඕනේ. දෙපැත්තම තමයි ඒක ක්‍රියා කරනවා. ඉතින් යේසුස් ක්‍රිස්තුස් වහන්සේ අද අපි වචන ඉගෙන ගත්තාසේ පැහැදිලිවම මුරුදු යටහත් සිතක් තිබ්බ මනුෂ්‍යයා කියන්නේ උන්වහන්සේ මනුෂ්‍යගේ ස්වරූපේ ගත්තා. දේවත්වයේ ඉන්න උන්වහන්සේ තියෙද්දි ඉතින් ඒ තුල උන්වහන්සේ මොනවාද ලැබුවේ? උන්වහන්සේ උස්සස්ම නාම දෙවියන් වහන්සේගෙන් ලැබුවා. යේසුස් වහන්සේ ඒ මනුෂ්‍ය සේවයේදී මනුෂ්‍යාකාරයෙන් සේවය කරද්දී උන්වහන්සේ යටහත්කම්, පහත්කම්, මෘදුකම තුල ඒ උන්වහන්සේ බලන්න කොච්චර උන්වහන්සේ ඉවසුවද තැන්වලදී උන්වහන්සේ යටහත් වුණාද, උන්වහන්සේ කීකරු වුණාද දෙවියන් වහන්සේට. ඒ තුල උන්වහන්සේ ජය ගත්තානේ. ඉතින් ඒක තමයි පළවෙනිටම අපි කතා කරේ. ඒ ජය අපිට තියෙනවා. ඉතින් එතකොට අපි පැලඳ ගන්න ඕනේ උන්වහන්සේගේ වියගහ. ඒ කියන්නේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ පැලඳ ගැනීම. යේසුස් වහන්සේ ඇක්සෙප්ට් කිරීම. ඒ තුල අපිට ඔතොරිටි එක, අපිට ආධිපත්‍යය හම්බ වෙනවා. ඉතින් අද මම ඔබට ආරාධනා කරන්න කැමතියි. අපි අවසානයේ කතා කරේ නැවත මතක් කරන සුද්ධාත්ම වහන්සේ ගැන. සුද්ධාත්ම වහන්සේ ලබා ගන්න පුළුවන්, තබා ගන්න බෑ මුරුදුකම නැත්තම්. ඒක නිසා ඔබ යටහත් මුරුදු වෙන්න. ඒ තුල ඔබට අර රෝම 8:14 පදයට සම්බන්ධ වෙන්න පුළුවන්. ඔබට මිනිත්තුවෙන් මිනිත්තුව පැයෙන් පැය ආශ්‍රය කරන දේශනා අහන වෙලාවට අනිත් වෙලාවල් වලටත් ඔබට සුද්ධාත්ම වහන්සේ එක්කම ගනුදෙනු කරන්න පුළුවන්. යාඥා නොකරවත් යාඥාවෙන් ආත්මයෙන් සිටින්න පුළුවන්. ඒ තුල ඔබට හඬ ඇහෙන්න. ඔබ ඇවිද්දත් සුද්ධාත්ම වහන්සේ කතා කරන හඬ ඇහෙයි. ඔබ වොෂ්රූම් එකේ හිටියත්, ඔබ මෙතුලාතු කෑවත්, ඔබ යමෙක්ට කතා කරගෙන ඉඳිපව ඔබට හඬ ඇහෙන්න යනවා. සමහර අයට එහෙම ඇහෙන්නේ නැත්තේ ඇයි හේතුව? ඒ කියන්නේ යාඥා කරද්දි, නමස්කාර කරද්දි විතරයි හඬ ඇහෙන්නේ. ඒ ඇහෙන්නේ නැහැ හරියට. සමහරට විදින්නේ ඇහෙ හේතුව මොකද්ද? රහස යටහත්කම, මුරුදු මොලොක්කම. ඒ තුල ඔබ සමහරට යාශ්‍යාමේ නොහිටියත් නමස්කාර නොක, ඒ කියන්නේ නමස්කාර මෙහෙයක චර්ච් එකේම නෙවෙයි, ඔබ ගෙදර වෙන වැඩක් බලක් කරගෙන ඉන්නේ, වෙන කෙනෙක්ට කතා කර කර ඉන්නේ, ඔබ සේවය කරමින් ඉන්නේ, ඔබ ගීතිකාවක් කියමින් ඉන්නේ, ඔබට හඬ ඇහෙන්න. මොකද ඔබ මුරුදු, ඔබේ හදවත ලෑස්ති, ඔබ යටහත්. ඔබගේ හිත දැඩි වෙලා නැවහද හරි මුරුදු ඕන දෙයකට ලෑස්ති. හැබැයි මතක තියාගන්න, මම අත්දැකීමෙන් කියන්නේ මේක ඔබ මේක මම බෙදාගන්නේ මම රහසක් විදිහට. දෙවියන් වහන්සේ කියන දේ ඔබ හිතන විදිය නෙවෙයි. දෙවියන් වහන්සේගේ හඬ ඇහෙයෝ ඇහුණාම ඔබ දැනගන්න ඕනේ කාරණා තමයි ඔබ හිතනවට වඩා වෙනස් විදිහට ඔබට දෙවියන් වහන්සේ කතා කරනවා. ඔබට වෙනස් දේවල් කරන්න කියයි. ඔබට වෙනස් මිනිස්සුන්ට කතා කරන්න කියයි. ඔබ නොහිතන්නා වූ අයට තෑගි භෝග දෙන්න කියයි. ඔබට නොහිතන්නා වූ මුදල් හදලා දෙන්න කියයි. ලෑස්ති වෙලා ඉන්න. ඒක කරන්න
වඩා ඒක යේසුස් ක්‍රිස්තුස් වහන්සේත් කරා. උන්වහන්සේ මනුෂ්‍ය ස්වරූප මනුෂ්‍ය ස්වභාවයට ආපුවාම මේ ලෝකේ සේවය උන්වහන්සේ ඒක කරා. දේවත්වය අතහැරලා උන්වහන්සේ මාපුවම ඒක කරා. නමුත් ඒ තුළ තමයි උන්වහන්සේ ජය දේවද ඒ වගේම ඔබටත් මේ දේ කරන්න ඔබ ජය ගන්න ඕනේ නම් ඉතින් නමුත් මේ දේ කරන්න ඔබට බැරි වෙනවා. ඔබට දෙන්න බැරි වෙනවා. විවාහය සමාදාන ස්ප්‍රීතිය නැති වෙනවා. ඔබට හඬ බැරි වෙනවා. ආශිර්වාද අහිමි වෙනවා. මේ සියල්ල වෙන්නේ ඔබ මුරුදු නැත්තම්. ඉතින් ඒක නිසා මුරුදු මිනිස්සෙක් වෙන්න අද පටන් තීරණය කරගන්න මම හැම දිනෙකම ඊළඟ ඔබට යෝජනා කරන්න කැමති මේ අද බයිබල් අධ්‍යයනය බයිබල් ස්ටඩි එක තුල මට විශ්වාසයි බොහෝ දෙනෙක් මේ මුරුදුකමට යටහත්කමට එන්න යනවා කියන එක මගේ ආත්මයට පැහැදිලිවම දැනෙනවා. බොහෝ දෙනෙක් මේකේ ලොකු රහසක් අපි නොහිතන්නව රහසක් අල්ලගන්න යනවා කියලා. මොකද මේ මම යාචනා කරද්දී සුදාමාසේ මේ මාතෘකාව දෙද්දී ඇත්තට මටත් පුදුම හිතුණා. මොකද්ද මේ ඊටවත් නොහිතම මාතෘකාවක් අද සිකුරාදා බයිබල් ස්ටඩි එකට දෙන්නේ ඇයි කියලා. නමුත් මට පැහැදිලි මගේ ආත්මයට දැන් පැහැදිලිම හැගෙනවා විශේෂ මාතෘකාවක් වුණා මේක මටත් බොහෝ වැදගත් වුණා. මමත් බොහෝ මේ පාඩමට සූදානම් වෙ ඉගෙන ගත්තදී මට විශ්වාසයි මේ තුල අහන ඔබත් බොහෝ ආශිර්වාද ලබන්න යනවා. ඔබගේ සමාදානය රැඳෙන්න යනවා. ඔබ දෙන්න යනවා. දීම තුල සඵලත්වය ඔබ එන්න යනවා. ඒ වගේම ඔබේ විවාහය ප්‍රීතිය අර්ථවත් වෙන්න යනවා. ප්‍රීතිය රැඳෙන්න යනවා. ඔබ හඬ අහන්න යනවා. ඔබ ආශිර්වාද ලබන්න යනවා. ඒ කියන්නේ පොළොව උරුම කරගන්න යනවා. ඔබේ යුතුයකම ඔබ දැනගන්න යනවා. දෙවියන් වහන්සේ තුල ඔබ අවවාද ලබාගෙන ඒ තුල ජය ගන්න යනවා. ඒ වගේම ඔබ සුද්ධාත්මාසේ ලබා ගන්න විතරක් නෙවෙයි තබා ගන්න යන මිනිස්සෙක් වෙනවා. දිගටම සුද්ධාත්මාසේ ආත්මයන් වහන්සේ තුල ඇවිදින මිනිස්සෙක්. You will walk in the spirit. You will hear from the Lord. You will claim the world. You will claim the earth. You will have his promises. And you will give and you will have peace. You will have joy. You will be a joyful man. And you will serve happily in the kingdom of God. In the name of Jesus. යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් මම ඔබට සමාදානය නිදහස් කරනවා. ඔබට මුරුදුකම පැමිණේවා. සුදා වහන්සේ තුල මුරුදුකම යටහත්කම හදවතක් ඔබට ලැබේවා. යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන්. යේසු පිහිටයි.